මේ ආච්චි කෙනෙකුයි සීයා කෙනෙකුයි දැන් අවුරුදු 80ක් විතර වෙලා දෙන්නට හිතුණලු මේ සීයා දවසක් ආච්චිට කිව්වලු ඕයි දැන් නහින දෙහින කාලේනේ. ඔව්. අපි දෙන්න මේ යාළු වෙච්ච නිකන් කෙල්ල කාලේ අවුරුදු 16 දී විතරලු යාළුනේ. ඔව්. අපි දෙන්න ඒ වගේ ලව් කරමුද කියලා. ඔව්. ඈ දැන් බලන්නත් එක්ක ඔව් ආතල් එකක් ගන්න. ආතල් එකක් ගන්න අපි ඒ වගේ ලව් කරමුද කියලා. ආච්චිත් කිව්වලු හා කියලා. හරි. එහෙනම් මෙහෙම වැඩක් කරනවා. අපි දෙන්න මතකනේ ඉස්සෙල්ලම යාළු වෙලා ඔව්. ඉස්සෙල්ලම හම්බුනේ අතන අර ගඟ පල්ලෙහා ඔව්. කුඹුක් ගහ යටනේ. ඔව්. ආච්චි ඉන්නවලු සීයයි සීයා කිව්වලු අපි කුඹුක් ගහ යට හම්බෙමු කියලා. මේ කියලා ආච්චි දැන් සීයා දැන් ගිහිල්ලා මේ මල් පොකුරකුත් කඩාගෙන හරි චොක්ලට් බාර් එකකුත් අරගෙන ඒ කුඹුක් ගහ යට ඉන්නවලු. හරිද? හවස 3ට හම්බෙමු කියලා. දැන් අර ලව් මූඩ් එකේ ඉන්නේ. සීයා දැන් ආච්චිට කිව්වලු ආච්චිට එන්න කියලා. ගෙදර ඉඳන්. සීයා ඉන්නවා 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 මචං. ආච්චි නෑ. ආච්චි නෑ. හරිද? බලා ඉඳලා බැරිම තැන සීයා ගියාලු ගෙදර. යනකොට ආච්චි ඉන්නවලු ස්තෝප්පුවේ වාඩි වෙලා. සීයා ඇහුවලු මේ මොකද්ද හාමිනේ වායේ කරපු වැඩේ? දැන් මං පැය 3ක් විතර බලන් හිටියනේ. කියලා. ආච්චි කියනවා ඒකනේ අනේ මට අම්මා එන්න දුන්නේ නෑනේ. අම්මා යන්න. ආච්චි නියමටම කරලා ඇක්ටිං. එනවා රියලිස්ටික්. අම්මා එන්න දුන්නේ නෑ..